Business TV. මේ ලංකා බිස්නස් ටීවී ඔබට ආර්ථික දැනුම ලබා දෙන නාලිකාව. අපි අද මේ වැඩසටහනින් ඔබට අනාවරණය කරන්නේ මීගමුව ප්‍රදේශය අවට මේ කොටස් වෙළඳපොළ ආයෝජනය කෙරෙහි ඇතිවෙමින් තිබෙන උනන්දුව පිළිබඳව ඔබට අනාවරණයක් කරන්න. ඔබ අපි දන්නා කාරණය තමයි මේ වන විට කොටස් වෙළඳපොළේ ආයෝජනය ඉතාමත්ම ආකර්ශනීය මට්ටමට ඇවිල්ලා තිබෙනවා. ඉතිහාසයේ ප්‍රථම වතාවට සමස්ත මිලදර්ශකය වාර්තාපිට වාර්තා තබමින් ඉදිරියට යන බව අපිට පෙනෙනවා. අපි අද සාකච්ඡාව සඳහා කැඳවාගත්තා කොළඹ කොටස් වෙළඳපොලේ මීගමුව ශාඛාවේ කළමනාකරු නුවන් චතුරංග මහත්මයා. අයිබෝන් ගාවෝ පිළිගන්නවා මගේ වැඩසටහනට. ඇත්තටම දැන් මේ වැඩසටහනේ අපි කියන්නේ මීගමුව වටා පැතිර යන කොටස් උන කියලා. ඇත්තට මේක ඔබත් එක කතා කරාම අපිට පෙනෙන දේ තමයි මේ වර්තමාන කාලය තුල ඉතාම ඉහළ උනන්දුවක් කොටස් වෙළඳපොලේ ආයෝජනය කිරීම කෙරෙහි මේ මීගමුව ශාඛාවේ තිබෙන බව තමයි අපිට පෙනෙන්නේ. කොහොම උනන්දුවක්ද තියෙන්නේ? උනන්දුවක් තියෙනවා ජයන්ත. මේකට හේතුව වෙන්නේ ආර්ථිකයේම දේශපාලන සහ තාක්ෂණික කරුණු කීපයක්. ඉතින් අපි කතා කරොත් එහෙම ආර්ථික වශයෙන් ගත්තොත් එහෙම අපිට පේනවා බැංකු පොලි අනුපාතය ටිකක් පහළ මට්ටමක තියෙනවා. මෙහි පහළ වැටීමත් එක්ක ආයෝජකයෝ මතක අපි කියන අපේ රටේ ජීවත් වෙන පුරවැසියෝ හොයනවා විකල්පයක්. මේ විකල්ප අතර ප්‍රධාන පෙළ විකල්පයක් තමයි කොටස් වෙළඳපොළ. මම දෙවෙනි කාරණේ පැත්තෙන් ගත්තොත් දේශපාලන තත්ත්වයේ යටතේ අපිට අහිතකර දෙයක් මේ වෙලාවේ කියන්නේ නැහැ. අපිට පේනවා ඉදිරියක් පේනවා. ඒ කාරණයක් දෙවෙනුවට කියන්නේ කැමති. ඊළඟට තාක්ෂණය මුසු වෙච්ච අපේ ලේසින් පහසුවෙන් මේ කටයුතු කරගන්න පුළුවන් මෙවලම් කීපයක් තියෙනවා. අපේ ඇප් එකක් තියෙනවා මේ හරහා ඉතා ඉක්මනින් කෙනෙක්ට කොටස් වෙළඳපොළ හා සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ කාරණාත් එක්ක ලොකු පිබිදීමක් මේ ප්‍රදේශයේ තරුණ සහ වැඩිහිටි ප්‍රජාව අතර කොටස් වෙළඳපොළ ගැන තියෙනවා. ඒ තරුණ සම්මිශ්‍රණයක එකතුවක් තමයි අපි මේ දකින ලොකු උනන්දුවට හේතුවක් වෙලා තියෙන්නේ. නුවන් මුලින්ම මොකද්ද කරන්න ඕන? දැන් මේ වැඩසටහන බලන කෙනෙකුට අංසාවක් ඇති වෙන්න පුළුවන්. මගේ මේ මුදල් ගිහිල්ලා කොටස් වෙළඳපොළේ දාලා යම්කිසි ප්‍රතිලාභයක් ලබා ගන්න පුළුවන් මට. ඒකනේ මේ ලංකා බිස්නස් ටීවී එකෙන් ඇවිල්ලා මේ කියන්නේ. උණපුණා කියන්නේ. එතකොට මේක කොහොමද කරන්නේ? මොන ප්‍රශ්නයක්? අතරම කෙනෙක් අපි කතා කරොත් එහෙනම් කොටස් වෙළඳපොළ මූලික වශයෙන් එන්න අපිත් හා සම්බන්ධ වෙන්න හේතුවක් වෙන්නේ දිනුමක් ආරම්භ වෙන. ලොකු වැඩක් නෙමෙයි. තාක්ෂණයත් එක්ක මම කෝ කාරණාව ඊටම ලේසියෙන් කරගන්න පුළුවන්. ඉස්සර කෙනෙක් ඇවිල්ලා මේකට වෙලා වියදම් කරලා තමගේ කාලෙ ඉඩම්දු කරලා කරගන්න ඕන දෙයක්. අපිට දුරකථනයක් දෙන්නත් පුළුවන්. ඒ නැතත් කෙනෙක්ට තමන්ගම මොබයිල් ඒ කියන්නේ ජංගම දුරකථනයක් තියෙනවා නම් ඉතා පහසුවෙන් මේ account එක ආරම්භ කරන්න පුළුවන්. MGV ක්‍රම කීපයක් කරා අපිට පුළුවන් මේ account එක ආරම්භ කරන්න. ඒක තමයි මූලික පියවර වෙන්නේ. ඊට පස්සේ කෙනෙක්ට අවශ්‍ය කරන මූලික දැනුමක්. අපි මෙහෙම කියමු අර මූලික ක්‍රම කීපයක් කියමු අපි. හරි කියමු. ඔව්. එතකොට මේක පැහැදිලිනේ. ඔව් දැන් හිතන්න ජනකට මීගමුවේ දැන් ඔහු ව්‍යාපාරිකයෙක්. ඔහුට අවශ්‍යයි ඔහු මත්ස්‍ය ව්‍යාපාරිකයෙක් කියමුකෝ. මාළු පිටරට යවන සමාගමක් තියෙන ජනකට. ඒතර ජනකට අවශ්‍ය වෙන කොළඹ කොටස් වෙළඳපොලේ මීගමුව ශාඛාවේ සමස්තයක් විදිහට කොටස් වෙළඳපොලේ මීගමුව ශාඛාව හරහා ආයෝජනය කරන්නේ. ජනක මුලින්ම මොකද කරන්නේ? ජනකට ක්‍රම කීපයක් තියෙනවා. අපි එකින් බලමු. ජන්තු කිව්වා වගේ. ජනකට මුලින්ම කරන්න පුළුවන් ඒකේ ජංගම දුරකථනය හරහා ගිණුමක් ආරම්භ කරන්න. ඒකට ඇත්තටම කිසි කෙනෙකුගේ සහාය අවශ්‍ය වෙන්නේ නැහැ. නැති තරම්. හරි. ඒ කියන්නේ ජංගම යෙදුමක් තියෙනවා. ඒක ඩවුන්ලෝඩ් කරලා තමන් වාගත කිරීමකින් පස්සේ මේ වාගත කිරීම කොහෙන්ද කරන්න පුළුවන්? ස්ටොක් එක්ස්චේන්ජ් වෙබ් අඩවියට යන්න ඕනේ. නෑ අවශ්‍ය වෙන්නේ නැහැ. අපි කිව්වොත් එහෙනම් Play Store හරි Google Play එකට හරි ගියොත් එහෙනම් අපිට මේක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් මේ මෘදුකාංගය. ඒක ප්‍රචලිතව තියෙන මෘදුකාංගය. මොකද මෘදුකාංගේ නම? CSC mobile app කියන නමින් තමයි තියෙන්නේ. CSC mobile app එක මුලින්ම ඩවුන්ලෝඩ් කරගන්නවා. හරි. ඊට පස්සේ කෙනෙක්ට අවශ්‍ය වෙනවා එයාගේ ජාතික හැඳුනුම් පත්‍රයේ ඉස්සරහා පිට සහ පිටුපස පින්තූර දෙක. ඒකම එයාගේ බැංකු ගිණුම පළවෙනි පිටුව විස්තරයක අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ ෆොටෝ එකක් ගහලා මේක තියාගන්න. තමන්ගේ ෆෝන් එකෙම ෆොටෝ එකක් ගහලා අප්ලෝඩ් කරන්න පුළුවන්. හරියටම හරි. ඊට අමතරව තමන්ට ඕන වෙන සෙල්ෆි ඡායාරූපයක්. තමන්ගේ තනියෙ ඡායාරූපයක්. හද නැති පසුබිමක ගත ඡායාරූපයක්. ඔය තුන තියෙනවා නම් අපි අනිත් දෙදුමකට එකතු වෙනවා වගේම තමන්ගේ ජාතික හැඳුනුම් පත් අංකය, රැකියාව, ඊට පස්සේ අර අපි එකතු කරගන්න කෝඩ් පේමන්ට් ස්ටිකර් මේ ටික එකතු කරලා තමයි සහතික කිරීමක් කරාම පස්සේ මුලින්ම account එකේ අර අපිට කියන OTP ඒ කියන මූලික කාරණාත් එක්ක මේක ඇල සබ්මිට් කරාම පස්සේ තරම් ආයතන තෝරගන්න වෙනවා.
අන තරවකාර ආයතනයක් තෝරාගත්තේ විශේෂයෙන් ගම්පහ දිස්ත්‍රික්කයේ මේ මීගම ශාඛාවේ තියෙන විශේෂත්වය අපිත් එක්ක තරවකාර ආයතන කීපයක් වැඩ කරනවා. ඉතින් මෙතන ඇවිල්ලත් ඔය වැඩේ කරන්න පුළුවන් දෙවෙනි පියවර වෙන්නේ. පළවෙනි පියවර වෙන්නේ අර කිව්ව අවස්ථාව හරහා තරවකාර ආයතන තෝරාගන්න. මොනවද තරවකාර ආයතන මේ මීගමුවේ තිබෙන? අපිත් එක්ක ඉන්න ෆස්ට් කැපිටල් කියන ආයතනය, ඊට අමතරව ආශා පිලිප් කියන ආයතනය, සොෆ්ට්වෙර් ආයතනය, ඊටත් අමතරව කැපිටල් ට්‍රස්ට් කියන ආයතනය තියෙනවා. ඊට අමතරව ප්‍රදේශයේ තවත් ආශා පිලිප් ආයතනයේ ශාඛාවක් ගම්පහ ප්‍රදේශයේ තියෙනවා. උන් හරහා එතනට යන්නත් පුළුවන්. ඒ හරහා දෙවෙනි පියවර විදිහට මම කිව්වේ තව ක්‍රමයක් තියෙනවා කියන්නේ. අනතරවකාර ආයතනයට ගිහිල්ලා මේ වැඩේ කර ගන්න පුළුවන්. උනුත් වෙන්නේ අර ජංගම මුතිකාංගයේ හරහාම මේ වැඩේ කරන විදිහ පැහැදිලි කරලා දෙන එක. ඒ කියන්නේ මෙහෙමයි. ඔබ කාර්යබහුල කෙනෙක් නම් ඔබට පුළුවන් ජංගම දුරකථනය හරහා ඒ ඇප් පහසුකම ඩවුන්ලෝඩ් කරගෙන ඉගෙනුම විවෘත කරගන්න. ඒ වගේම ඔබට ඇවිල්ලා මේක කරගන්නත් පුළුවන්. මේ තරවකාර ආයතන හතරෙන් එකකට ඔබට කැමති ආයතනයකට ඇවිල්ලා ඒ ආයතනත් එක්ක සාකච්ඡා කරලා කොටස් වලට පුලේ මේ ගිණුම විවෘත කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඊට පස්සේ වෙන යන්න මේ කීපයක් ඇතුළත මේ ගිණුම සක්‍රිය වෙනවා. ඉතින් අපි එතනදී අර තරවකාර තෝරාගත්ත තරවකාර ආයතනේ හම්බ වෙලා ඔවුන් එක කතා කරලා තමන්ගේ ආයතන සැලැස්ම මොකක්ද? අපි ඉස්සෙල්ලා කිව්ව උදාහරණ ජනකට මොන වගේ අභිප්‍රායක්ද තියෙන්නේ? තමන්ගේ වත්කම් වර්ධනය කරගන්න, තමන්ගේ ඒක සඳහා කළ යුතු මොන වගේ සැලැස්ම ගන්න. එතනදී ලොකු විශේෂ කාර්යභාරයක් අපි තරවකාර ආයතන විසින් සිද්ධ කරනවා. ඕන ඉතින් ආයතන සැලැස්ම හදන්න උදව්වක් වෙනවා. ඔන්න නුවන්න ඊට පස්සේ තමයි කතාව එහෙම නැත්නම් මේ ගේම් එක පටන් ගන්න. දැන් ඔබ සූදානම්. දැන් මේ වැඩේ කරන්න. තරවකාර සමාගමකට තරවකාර ආයතනයකට ආවට පස්සේ තමයි මේ දැනුම සමහර විට ඔබට මේ දැනුම ඇති. ඔබ තාම හොඳ විශ්ලේෂකයෙක් දැනුම තියෙන කෙනෙක් වෙන්න පුළුවන්. හැබැයි බොහෝ දෙනෙකුට ඒ දැනුම නැහැනේ. ඒතකොට මේ තරවකාර සමාගමකට ආවට පස්සේ තමන්ගේ තිබෙන මුදල අනුව එතකොට තමන් ශාල මුදලක් ආයෝජනය කර බලාපොරොත්තු වෙන කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කොටස් වෙළඳපොළට ඇවිල්ලා අත්දැකීමක් ලැබලා හිමින් මේ කොටස් වෙළඳපොලේ සැරි සරලා අනාගතයේදී හොඳ ආයෝජකයෙක් වෙන්න බලාපොරොත්තු වෙන කෙනෙක් වෙන්නත් පුළුවන්. ඒතර මේ සියල්ල සැලසුම් කර ගැනීම සඳහා මේ උපදේශනය මේ තරවකාර සමාගම වලින් ලබා ගන්න පුළුවන්ද? හරියටම හරි. ඒක තමයි උන්ගේ රාජකාරිය වෙන්නේ. ඊට අමතරව විශ්ලේෂණ වාර්තා සපයනවා මේ සමාගමක අග්‍රයන්, මේ සමාගමේ ක්‍රියාපටිපාටිය මොන වගේ ශ්‍රේෂ්ඨ සම්බන්ධයෙන් කතා කරන්න පුළුවන්ද, මොන වගේ පිළිදීමක් තියෙද කියන කාරණේ කතා කරනවා. ඉතින් යන්ත මම හිතන්නේ සඳහන් කරා සුරක්ෂිතභාවය සහ අවදානම් කළමනාකරන. ඉතින් කොටස් වෙළඳපොළ හැටියට මේ පැමිණෙන ආරජකයට අපි ගාව වැඩසටහන් කීපයක් තියෙනවා. මූලික ධර්ම සම්බන්ධයෙන් වැඩසටහනක් නොමිලේ කෙරෙන. ඊට පස්සේ මෙයාට සාතික පත්, ඊට පස්සේ ඩිප්ලෝමා ඒ දක්වා යා හැකි වැඩසටහන් ප්‍රමාණයක් තියෙනවා. අර අවදානම කොහොමද කළමනාකරණය කරගන්නේ කියන එකට අපි අධ්‍යාපනික පහසුකමක් එහෙම නැත්නම් මේ තොරතුරු ලබා ගැනීම සඳහා ඉදිරියට කරගෙන යන්න අවශ්‍ය කරන කොටස් තෝරා ගැනීම, කොටසක විශ්ලේෂණය වගේ දේවල් වලට අපි උදව් වෙනවා. නුවණ ඇත්තටම මේ සල්ලි ගොඩක් වෙලාවට තියෙන දැනුමම තියෙන අය ගාව නෙවෙයි. ඒ කියන්නේ ගොඩාක් ප්‍රායෝගික මේ මහා පොළවේ සැරිසරන මිනිස්සුනේ මේ සක්‍රීය ආර්ථික කටයුතු වලට එකතු වෙන්නේ. ඇත්තටම මේ කොටස් වෙළඳපොලේ මොකද්ද මේ කොටස් වෙළඳපොලේ ආයෝජනය කරන්න කියලා ගොඩක් සරලව මම හිතන්නේ කියලා දුන්නත් හොඳයි. මම මේ වැඩසටහන නියමන කෙනා විදිහට මම මගේ අදහස කියන්නම්, නුවන්ටත් නුවන්ගේ අදහස කියන්න පුළුවන්. දැන් ඇත්තටම මේ කොටස් මිලදී ගන්නවා කියලා කියන්නේ ව්‍යාපාර කරනවා. ඒතරේ ව්‍යාපාරවල සම්පූර්ණයෙන්ම ප්‍රාග්ධනය යොදවලා ව්‍යාපාරයක් කරන්න පුළුවන් නම් තමන්ම තනියෙන් මේ ව්‍යාපාරය කරනවා. ඒතර සමහරක් වෙලාවට මේ ව්‍යාපාරේ පුළුල් කරන්න ඕන වුණොත් තමන්ට සල්ලි නැත්තම් ඒ සමාගම්, ඒ ආයතන, ඒ පුද්ගලයෝ කොටස් වෙළඳපොලේ ඔන්න තමන්ගේ සමාගම ගෙනහැල්ලා ලයිස්තුගත කරනවා. ඒකට කියනවා ලිස්ට් කරනවා කියලා කියනවා. ඒතර ලිස්ට් කරනකොට තමයි අර තමන්ගේ ව්‍යාපාරේ කොටසක් කොටස් විදියට බෙදලා මේ මිනිස්සුන්ට විකුණනවා. ඒකට මිනිස්සුන්ට විකුණන මේ කොටස්නේ මේ ඇවිල්ලා මේ කොටස් වෙළඳපොලේ ආයෝජකයෝ මිලදී ගන්න. එතකොට විවිධ ක්ෂේත්‍රවල සමාගම් මේ කොටස් වෙළඳපොලේ ඉන්න සංචාරකාංශ නම් සංචාරකාංශ, ඉදිකිරීම් ක්ෂේත්‍ර නම් ඉදිකිරීම් ක්ෂේත්‍ර, ඒතර තවත් ක්ෂේත්‍ර නම් තවත් ක්ෂේත්‍ර. මේ වගේ විවිධ වූ පැතුරුණු ව්‍යාපාරනේ තිබෙන්නේ. එතකොට මේ සමාගම් වල අනාගතයේදී ඒගොල්ලෝ කරන ක්‍රියාකාරකම් ව්‍යාපාර මත ලාභ වර්ධනය වුණොත් අර කොටස් මිලදී ගන්න කෙනාට ඒ ලාභයේ කොටසක් ලැබෙනවා. අර තමයි මිලදී ගත්ත කොටස් ප්‍රමාණය. ඒකනේ මේ කොටස් වෙළඳපොළ කියලා කියන්නේ. සරලව ඕක තමයි කොටස් වෙළඳපොළ. මොකට පුළුවන් එකතු කරන්න. හරිම අදහස දුන්නා. ඉතින් මෙතනදී වෙන්නේ සමාගමක් නම් ඔබ සමාගම ලැයිස්තුගත කරන්න ඕනේ. මේ සමාගම ලැයිස්තුගත කරන්න අර කිව්වා වගේ නිර්ණායක මත සමාගම විශාලත්වයේ මත
එහෙම නැත්නම් සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරයක්ද මත එයාට ලයිස්තුගත කිරීමේ හැකියාව තියෙනවා ව්‍යාපාරයේ. මේ ලයිස්තුගත කිරීම වලත් එක්ක අපිත් එක්ක ඉන්න සමාගම් වල කොටස් මිලදී ගැනීමක් කරන්න පුළුවන්. අපි මිලදී ගත්ත මිල විකුණන මිල අතර වෙනස තමයි ලාභයේ විදිහට ගන්න වෙන්නේ. ඊට අමතරින් තරවකාර ආයතන වලට එක්ක අපි මේ ගනුදෙනු කරගෙන යද්දී අපිට හම් වෙන තව ප්‍රතිලාභ කියන්නේ ලාභාංශයක් ලැබෙන්න පුළුවන්. සමාගම අර ජයන්ත පැහැදිලි කරා වගේ සමාගම සාර්ථකත්වයේ ලබද්දී සමාගම සාර්ථකත්වයේ තරවකාර මේ කොටස් කරුවන් එකතු කරගන්න. කොටස් කරුවන්ට බෙදා දීමක් කරන. අන ලාභාංශ ලැබීමක් සිද්ධ වෙනවා. අනේ ඒ වගේ මේ සමාගමේ සාර්ථකත්වයත් එක්ක සහ මිලදී ගත්ත මිලයි විකුණන මිලයි අතර වෙනස හරහා ලාභයක් ලබා ගැනීම කියාව තියෙනවා. ඒ වගේම පුළුවන් දැන් අපි මේ තවත් පැහැදිලි කරොත් දැන් ස්ථාවර තැන්පතුවක් දාලා ගෙදර ගිහිල්ලා නිදා ගන්න පුළුවන්. මොකද බැංකුවේ ස්ථාවර තැන්පතුව තියෙනවා. කිසිම ගැටලුවක් නැහැ. වාර්ෂිකව හෝ යම්කිසි ආකාරයකට පොලි අනුපාතය ඒකට එකතු කරලා තමන්ට ලැබෙන ප්‍රතිලාභය ලැබෙනවා. හැබැයි කොටස් මිලදී අරගෙන නිදාගෙන ඉන්න බෑනේ. මෙන්න මෙතනනේ මේ වෙනස තියෙන්නේ. මොකද කොටස් කියන්නේ නිතරම මේ සක්‍රියව සමාගම් වල තීරණ වෙනස් වෙනවා. සමාගම් වල අධ්‍යක්ෂකවරු වෙනස් වෙනවා. ඒගොල්ලන්ගේ ව්‍යාපාර කටයුතු වෙනස් වෙනවා. ඒතර මේ මත තමයි මේ තීරණ ගොඩක් වෙලාවට ගන්න. ඒතකොට මේ තීරණ පිළිබඳව පැහැදිලි අවබෝධයකින් අවධියකින් ඉන්න ඕන. එතකොට මේ අපි මේ වැඩසටහන කරනකොට ඒක කියන්නත් ඕන මේ කොටස් වෙළඳ පොළ ආයෝජනය කරන්නේ නැ අපි ඒ අලුත් ආයෝජකයන්ට. එතකොට තමයි මේ කොටස් තරවකාර සමාගම් හරහා මේ දැනුම එතකොට මේ ආයෝජනය කරන ඒ ආයෝජන ශාස්ත්‍රවල ඒ පුරෝකතනය මේ ප්‍රජාවට ලබා දෙන්නේ. එතකොට මේ දැනුවත් වීම මත කොටස් වෙළඳ පොළෙන් ඉහළ ප්‍රතිලාභයක් ලබා ගන්න පුළුවන්. එහෙම නේද? ඔව්. මම එකතු කරොත් ජයන්තකව කෙනෙක් කතාවට ඒ කියන්නේ කොටස් වෙළඳ පොළ සම්බන්ධ වෙන කෙනෙක්ට මූලික වශයෙන් අවශ්‍ය කරන දැනුම අපි සපයා දීමක් කරනවා. නමුත් අර යන්න ගියාගේ මේ අතරම කොටසක් මිලදී ගැනීම හරහා වෙන්නේ කෙනෙක් සමාගමක සාඩම්බර අයිතිකාරයෙක්. අපි බැංකුවක මුදල් දැම්මම ජයන්ත ගියාගේ අපි නිදාගත්තත් අවසානයේ රිටර්න් එකක් ලැබෙනවා වගේම කොටස් වලට සම්බන්ධ වීමෙද අනිවාර්යෙන් සම්බන්ධ වීමෙන් පස්සේ මේකට එකතු වීමක් වෙනවා සහ මේ පිළිවෙල සාබැලීමක් කරනවා. සමාගමේ කොටසක් මිලදී ගැනීම හරහා ඔබ සාඩම්බර හිමිකරුවෙක් වෙන්නේ. ඒක එක කොටසක සිට ගන්න කොටස් ප්‍රමාණය අනුව වෙනස් වෙන්න පුළුවන්. හැබැයි අර තමන්ගේ සමාගම වැඩ කටයුතු කරගෙන යද්දී සාඩම්බර හිමිකරුවෙක් නිදාගන්නේ නැහැ. එයාට බලන්න වෙනවා මේ ශේෂ්ත්‍රය කොයි වගේ වෙයිද? ඊට වඩා හොඳ ශේෂ්ත්‍රයක් තියෙයිද? අන්න ඒකට ගැළපෙන වැඩසටහන් කීපෙකුත් අපි ගාව තියෙනවා. ඒක වර්තමාන වෙලෙ පොලේ හැසිරෙන ආකාරය පිළිබඳව වැඩසටහන් කරනවා. තරවකාර ආයතන මේ පිළිවෙත් තොරතුරු ගන්නවා. ඉතින් යම්කිසි අදහසක් ගන්න පුළුවන්. ඉතින් අර සාඩම්බර අයිතිකරුවෙකුගේ වගකීම් එකක් විදිහට මේ පිළිවෙල සොයා බැලීමක් කරනවා නම් හැමෝටම හොඳ අවස්ථාවක් ලැබෙනවා. ඒ වගේම මොවන් මේ සමහරුන්ගේ අදහසක් තිබෙනවා කොටස් වෙළඳ පොලේ ඇවිල්ලා මේ එකපාරටම සල්ලි හොයලා සල්ලිකාරයෙක් වෙන්න පුළුවන් කියලා. අතර මේ ආයෝජනය පිළිබඳව අපි අදහසක් ලබා දෙනකොට මේ වැරදි අදහස අපි නිෂේධනය කරන්න ඕනනේ. කොටස් වෙළඳ පොලේ අපි නම් හිතන්නේ මේ දිගු කාලීන ආයෝජන තමයි ගොඩාක්ම වටින්නේ. කියන්නේ දිගු කාලීනව තමයි ආයෝජනය කරන්නට අවශ්‍ය. කෙටි කාලීනවත් ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන්. මේ කෙටි කාලීන ප්‍රතිලාභ කෙරෙහි ගිජු වීම ඊතරම්ම හොඳ දෙයක් නෙවෙයි කියලා අපි හිතන්නේ ලංකා බිස්නස් ටීවී විදියට. ඔබ මේ ගමුව ශාඛාවේ කළමනාකර ඔබට ප්‍රායෝගික අත්දැකීම් අවබෝධය ඕනෑ තරම් තිබුණා. ඔබ මොනවද ආයෝජකයන්ට කියන්නේ? එකතු කිරීමක් හොඳයි. ඒක ඇත්තට මේ හොඳ කතාවක් කිව්වේ. එතනදි ජාන්ත වෙන්නේ. දැන් කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේක මේ ඕවර්නයිට් වැඩක්. ඒතර ලොකු වැඩසටහනක් නෙමෙයි නෙමෙයි. අපි ලංකාවේ දකින්න දේ තමයි මධ්‍යකාලීන නිසා දිගු කාලීන ආයෝජන පොතේ ලොකු නැඹුරුවක් තියෙනවා. එතකොට අපිට පොඩි කාලයක් තියෙනවා. මේ බලාගෙන ඉන්න පුළුවන් කාලෙත් එක්ක තමයි ප්‍රතිලාභවල හොඳ රිටර්න් එකකින් තමයි හොඳ ප්‍රතිලාභයකට යන්න හැකියාව තියෙනවා. ජාන්ත කිව්වාගේ මේක බලන්න ඕන. මේ කොහොමද වෙන්නේ කියලා බලන්න ඕන. ඉතින් මේ සියල්ල කරගෙන යන්න ඔහුට අපිත් සහ තරවකාර ආයතන උදව්වක් වෙනවා. මේ සමාගමේ කාර්ය සාධන ඇගීමක් කරා. ඉතින් ඒක බලන්න පුළුවන් නම් මොන ශේෂ්ත්‍රයේ හොඳ පිබිදීමක් තියෙන්න පුළුවන්ද කියන එක ඉස්සරහට පුරෝකථනය කිරීම හරහා දැනගන්න පුළුවන්. විශේෂයෙන් කියතු කාරණේ අර කෙටි කාලීන එකක් නෙමෙයි. තමන්ගේ පෝර්ට්ෆෝලියෝ තුල කෙටි කාලීන ෂෙයාර්ස් කිසි ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. ඒක නියමිතයි සිද්ධ කරන නමුත් මධ්‍ය කාලීන දිගු කාලීන කොටස් වල තියෙන වාසිය තමයි ලාභාංශයක් හම්බෙන්නේ. සමහර සමාගම් ලාභාංශ ගෙවන්නේ නැහැ. එකවර ලොකු ප්‍රමාණයක් ලාභාංශය. ලාභාංශ දිගටම ගෙවන ආයතන තියෙනවා. ඒ හරහා දිගු කාලීන ප්‍රතිලාභයක් ලබා ගන්න පුළුවන්. ඩිස්කවුන්ට් ප්‍රයිස් එකකට කොටස් ලබා දෙන එකට අපි කියන්නේ රයිට් ඉෂුව එකක් කියලා. ඒ වගේ දිගු කාලීන කාලයක් ඉද්දි ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන් ආයතන සැලැස්මක් වෙන්න ඕනේ. අර දවසක දෙයක එකක් නෙමෙයි ආයතන සැලැස්ම ටිකක් මධ්‍ය දිගු කාලීනකට නැඹුරු වෙන්න කියන ඉල්ලීමක් අපි විශේෂයෙන්ම මාධ්‍යාරය කරන්න කැමතියි. මීගමුව ශාඛාවේ මේ ආයෝජකයන්ගේ උනන්දුව පිළිබඳවත් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. අපිට පේනවා මේ වැඩිහිටි ආයෝජකෙක් වයිදට ඔහු
සමග අපි කතා කරාම ඔහු අපිට කිව්වා අවුරුදු 31ක් විතර මේ කොටස් වෙළඳපොලේ ආයෝජනය කරනවා කියලා. ඒ කියන්නේ ඒක තුලම අපි පෙන්වන්නේ මේ කොටස් වෙළඳපොල කොච්චර කාලයක් මේ ආයෝජකයන් එක කටයුතු කරලා තිබෙනවාද කියන කතාව. කොහොමද කොටස් වෙළඳපොලේ මේ මීගමුව ප්‍රදේශයේ ආයෝජකයන් අතර තිබෙන මේ කියන්නේ උනන්දුව ඔබ දකින්නේ? ජන්ත් මේ තරම අර ඉස්සලත් සඳහන් කළා අපි දැක්ක දෙයක් තමයි තරුණයගේ පිබිදීම තරුණයගේ පැමිණීම ටිකක් අඩු කාලීනව තිබ්බා. අපිට හම්බ වෙන වැඩි හිටි ආයෝජක. නමුත් මෑත කාලේ මේ තාක්ෂණික මුසුවෙච්ච අපේ ඇප් එක හරහා මේ තාක්ෂණය හරහා අපි කතා කරන කැඳවීමට ගොඩක් අය රෙස්පොන්ඩ් කළා තිබ්බා. ප්‍රචාර දක්වලා තිබ්බා. තරුණ අයගේ ලොකු පිබිදීමක් තියෙනවා. ඒකට අපි මේ කතා කරන ආයෝජකයන්ගෙන් කීප දෙනෙක් කතා කරොත් එහෙනම් වැඩි හිටි වගේම තරුණ. නමුත් අර තාක්ෂණයේ හින්දා ඒගොල්ලෝ ගොඩක් වෙලාවට කොටස් වෙන්නකොට පැමිණෙනකොට වඩා මේ ගෙදරින් නම් කරන් ඉදිරියෙන් ඉන්නවා. ඉතින් එහෙම දෙකුත් විශේෂයෙන් මතක් කරන්න ඕන. ප්‍රදේශයේ ලොකු පිබිදීමක් තියෙනවා. මේ හරහා සම්බන්ධ වෙලා තියෙනවා. අපි වැඩසටහන ලොකු ප්‍රමාණයක් කරලා තියෙනවා. මේ වැඩසටහන අපි වෘත්තිකයන්ට මේ වැඩසටහන් ටික කරනවා. ඒ වගේම සාමාන්‍ය ජනතාවට කරනවා. ඒ වගේම සම්මන්ත්‍රණය කරනවා. මෙන්න මේ කියන වැඩසටහන් හරහා පාසල් වලට අපි දැනුවත් කරනවා. අනාගත ආයෝජකෙක් වන නිසා විශ්වවිද්‍යාල වලට අපි මේ අධ්‍යාපන කටයුතු එහෙම නැත්නම් මේ මොකක්ද කියන එක කියලා දෙනවා. අපිට අවශ්‍ය කෙනෙක් මේක දැනගන්න. ඔහුගේ තීරණයක් මේක ආයෝජනය කරනවද නැද්ද කියලා අපි ප්‍රධාන අරමුණ මේක බලන්න. මොකක්ද මේක හොයලා බලන්න විස්තර බලන්න. අර ජාන්ති ගෝලේ මේක තමන්ගේ උනන්දුවක් තියෙනවා. තමන්ට ලොකු එකතු කිරීමක් මේක වෙනුවෙන් කරන්න පුළුවන් කෙනෙක්. අපි නුවන්ගේ කොටස අවසන් කරන්න කලින් යමක් කියන්නට ඕන. මේ නිකන් ඉඳලා සල්ලි හම්බ කරන ක්‍රමයක් නෙවෙයි අපි මේ කියන්නේ. මොකද ගොඩක් ලාංකිකයෝ කියන්නේ අතරම මේක අපි අකමැත්තෙන් උනත් කියන්න ඕන. නිකන් ඉඳලා සල්ලි හොයන්න තමයි සමහර උත්සාහ කරන්නේ. හිතන්න පුළුවන් ආ කොටස් වෙළඳපොළ කියන්නේ මේ සල්ලි දැම්ම අපිට සල්ලි එන්න පුළුවන්. මේක නිකන් අර හතර මහා නිදානේ පහළ වුණා වගේ දෙයක් කියලා. එහෙම දෙයක් නෙවෙයි. කොටස් වෙළඳපොළ කියන්නේ බුද්ධිමත්ව තීරණය අරගෙන විචක්ෂණශීලී විදිහට කරන්න ඕන දෙයක්. ඒකනේ මෙච්චර මේ කොටස් විශ්ලේෂකයෝ ඉන්නවා, තරඟකාර සමාගම් ඉන්නවා. මේ වගේ මාධ්‍යමකින් අවබෝධය දැනුම ලබා දෙනවා. ඉතින් ඒ බව ඔබ අනිවාර්යයෙන්ම දැනගත යුතුයි මේ ආයෝජනයේට එන්නට කලින්. ඊට අමතරව ඔබට මගහැරුණු යමක් තිබුණා නම් කියන්නට පුළුවන්. ඔව්. අජයන්ත විශේෂයෙන් සඳහන් කළ යුතු කරුණ තමයි අවබෝධයෙන් මේක කරන්නේ. අපේ අධ්‍යාපන වැඩසටහන් වලට එකතු වෙන්න මොකක්ද මේක කියලා හදාරීමක් කරන්න. නැවත මම මතක් කරනවා ඔබ වෙන්නේ සාඩම්බර හිමිකරුවෙක් ආයතන. සාඩම්බර හිමිකරු උදේ නැගිට්ටම මෙහෙම කියලා හිතන්නේ නැහැ. එයාට ලොකු කාර්යභාරයක් තියෙනවා. ගුණපූර්ණයක් විදිහට කියනවනම් තමන්ගේ ආයෝජන සැලසුම නිවැරදිව හදා ගන්න ඕනේ. ඒක මොකක්ද කොටස්ද මොකක්ද නැද්ද කියන දේ තමන් තීරණය කර ගන්න ඕනේ. නමුත් කොටස් වෙළඳපොළට එනවා නම් අපේ ඉල්ලීම තමයි මේ පිළිබඳ අවබෝධයක් සහිතව ඇවිල්ලා අපිට විශ්ලේෂණ වාර්තා මේකේ නොකී තාක්ෂණ මෙවලම් තියෙනවා. මේවා හරහා වැඩි දැනුමක් එක්ක ආවොත් එහෙනම් මේ වැඩේ හොඳට කරගෙන යන්න පුළුවන්. නැත්නම් සාර්ථක මග පෙන්වීමලත් සාර්ථක අවබෝධයෙන් කෙරෙන ආයෝජනයක් බවට පත් කරගන්න කැමතියි. ඉතින් විශේෂයෙන් ආරාධනා කරනවා ඒ සියල්ල ඉගෙනගෙන අපි මේ කටයුත්ත කරමු කියන විශේෂ ආරාධනය මම විශේෂයෙන් ස්තුතිවන්ත වෙනවා ජයන්තට අපිට සම්බන්ධ කර ගැනීම සම්බන්ධයෙන් ඒ ආරාධනයත් මම ප්‍රසිද්ධ කරන්න කැමතියි. ඒ වගේම මීගමුව කොටස් වෙළඳපොළ ශාඛාව තියෙන තැන පොඩ්ඩක් කියමු. ඒ වගේම දුරකථන අංකයකුත් අපිට කියන්න පුළුවන් නම් මේ වැඩසටහන නරඹන කෙනෙකුට ඕන නම් දුරකථන නමුතුමක් දීලා අහන්න පුළුවන්. ඒ වගේම ඇවිල්ලා වුණත් දේවල් හොයලා බලන්න පුළුවන්. අපි ඉන්නේ සෙන්ට් පීටර්ස් පාසල ඉදිරිපිට නේෂන් ට්‍රස්ට් බැංක ගොඩනැගිලි ප්‍රසිද්ධ ස්ථානයේ කමර්ෂල් බැංක එකක් ඉස්සරහ තියෙන්නේ. ඉතින් මේ හරිය තමයි බැංකු සහමූල්‍ය ආයතන කිහිපයක් තියෙන්නේ. හොයා ගන්න හරිය ලේසි. මම දුරකථන අංකයත් සඳහන් කරනවා 031 222 78යි 61 කියන දුරකථන අංකය හරහා ෆික්ස් එක සම්බන්ධ වෙන්න පුළුවන්. ආයෝජක අනාගත ආයෝජක මහත්මයෙක් මහත්මිය. ඔබට බොහොම ස්තුතියි. අපි ඔබෙන් පස්සේ සම්බන්ධ කරගන්න බලාපොරොත්තු වෙනවා. තරවුකාර ආයතනවල අදහස් ඒ වගේම ආයෝජකයන්ගේ අදහස් සඳහා ඉඩකඩ ලබා දෙන්න. බොහොම ස්තුතියි. අපි ආයෝජකයෙකු කැඳවා ගන්නවා මේ අවස්ථාවේ මේ තොරතුරු වැඩිදුරටත් අනාවරණය කරන්න. CAA ගුණරත්න මහත්මයා තමයි අපිත් එක්ක සම්බන්ධ වෙන්නේ. අයබෝවන්. අයිබෝන්. ඔබ දැන් කොච්චර කාලයක් කොළඹ කොටස් වෙළඳපොලේ ආයෝජනය කරනවද? දැන් 24යි 7යි අවුරුදු 31ක් විතර. අවුරුදු 31ක්. ඒ කියන්නේ අවුරුදු 31ක අත්දැකීම් තුලින් තමයි ඔබ කතා කරන්නේ. අලුතෙන්ම කොටස් වෙළඳපොළට එන අයට ඔබට දෙන්න තිබෙන අවවාදය මොකද්ද? කොටස් වෙළඳපොළ බොහොම හොඳයි. ක්‍රමක්‍රමයෙන් පොඩි කුඩාවට පටන්ගෙන
ලොකුවට පටන් ගත්තට ප්‍රශ්නයක් නැහැ. තමන්ගේ මුදල් තියෙන ප්‍රමාණය අනුව පටන්ගෙන ක්‍රමක්‍රමයෙන් නීති ඒ ගැන අවබෝධයෙන් වැඩි කරගත්තොත් දියුණු වෙන්න පුළුවන්. ඔබ මේ විදිහට දියුණු වෙච්ච කෙනෙක්. ඔව් ඇත්ත වශයෙන්ම මාට කියන්න පුළුවන්. ඔව් මම දියුණු වෙලා තියෙනවා. ඔව්. ඔබ වරක් අපිට මම මේ සාකච්ඡාවට කලින් අදහස් ඔව් මට කාර් එකක් ගත්තා 2015 දී. ඒ කාර් එක ලක්ෂ 50ක් විතර වුණා. ඒ කාර් එක ලක්ෂ 50න් ලක්ෂ 35ක් විතර මේ කොටස් වෙළඳ විකිණීමෙන් ගත්ත ලාභයක් තමයි. දිනේෂ් ජයරත්න මහතා අලුතෙන් කොටස් වෙළඳපොළට ආපු ආයෝජකයෙක්. මීගම කොටස් වෙළඳපොලේ තමයි ඔහු ආයෝජකයෙකු ලෙස කටයුතු කරන්නේ. කොහොමද මේ දවස්වල ආයෝජන කටයුතු කොටස් වෙළඳපොලේ? ඔබ අලුත් ආයෝජකයෙක්. ඔව්. මම ඇත්තටම මේ කොටස් වෙළඳපොලත් එක්ක සම්බන්ධ වෙලා දැන්ට මාස 2ක් විතර වෙනවා. ඇත්තටම මට මේ ගැන මම මේ සම්බන්ධව මම අවුරුදු 2ක 3ක කාලයක් තිස්සේ ඉඳන් මම මේ ගැන පොඩ්ඩක් සමීක්ෂණයක් කරා. ඉතින් මම පොඩි මම මුදලක් ආයෝජනය කරලා මේ මම ආරම්භ කරා පහුගිය මාසේ. දැන් මාසයක් විතර වෙනවා. ඉතින් මට මේ සම්බන්ධව මට ඇත්තටම ලොකු ප්‍රතිලාභයක් තියෙනවා මේ ආයෝජනයේ. දිනේෂ් ඔබ මම හිතන්නේ කොටස් වෙළඳපොලේ මේ රැල්ලක් තියෙන කාලේ තමයි ආයෝජනයට එළඹිලා තිබෙන්නේ. දැන් පහුගිය කාලේ ඔබ ගෝනේ හොඳ ප්‍රතිලාභයක් ලබා ගත්තා කියලා. එතකොට දැන් මේ අත්දැකීම කොහොමද අලුත් කෙනෙකුට විස්තර කරන්නේ? දැන් මේ ප්‍රතිලාභය ලබා ගන්න ඔබ මොන විදියටද කටයුතු කරේ? එතකොට කොටස් වෙළඳපොළ පිළිබඳව කොහොමද දැනගත්තේ? මේ අලුත්ම කෙනෙකුට ඔබට මොකද්ද දෙන්න තියෙන අවවාදය, ඒ වගේම අදහස? ඇත්තටම මේ මම නම් දකින්නේ මට මීගමුවේ ශ්‍රී ලංකා කොටස් වෙළඳපොළ මීගමු ශාඛාවට මම පැමිණිලා එම ශාඛාවේ තියෙන තරව් සමාගමත් එක්ක ඒගොල්ලන්ගේ එයාලා දෙන අදහස් එක්ක එයාලා දෙන ඇඩ්වයිස් එක්ක මම ඒගොල්ලන්ට සෑහෙන වෙලා කතා කරලා ඊට පස්සේ ඉතින් මට තේරුණා මොකද කොටස් වෙළඳපොළ කියන්නේ සාමාන්‍ය සමාගම් රාශියක් එක්ක තියෙන යන මේ වෙළඳපොළක්. ඉතින් මේ සමාගම් වලට ඒ කියන්නේ ඒ සමාගම් වලට ආයෝජනය සෑහෙන ධනාත්මක ප්‍රතිඵල ලබා දෙනවා. ඒ වගේම කොටස් වෙළඳපොළ මම හිතන්නේ ඇත්තටම මේ ආරක්ෂිත සුරක්ෂිත ඒ කියන්නේ තමන් ආයෝජනය කරන මුදලේ අනිවාර්යෙන් සුරක්ෂිත භාවයක් තියෙනවා සාපේක්ෂ වශයෙන්. අපි ඔබට බොහොම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපි සඳහන් කරන්න ඕන කොටස් වෙළඳපොලේ තව දහනමක් තියෙනවා. හැබැයි සාපේක්ෂ වශයෙන් සුරක්ෂිතයි අධ්‍ය අවදානම් ආයෝජන වලට වඩා. අපි මේ පිළිබඳව සාකච්ඡා කරන්න තරවුකාර සමාගම් දෙකක නියෝජිතයන් සම්බන්ධ කරගන්න සූදානම් මේ වැඩසටහනට. දිනේෂ් ඔබට බොහොම ස්තුතියි. අපි සාකච්ඡාව සඳහා කැඳවා ගත්තා කොටස් තරවුකාර සමාගමක නියෝජිතයෙක් මීගමුව කොටස් වෙළඳපොලේ ෆස්ට් කැපිටල් ඉක්විටිස් ප්‍රයිවට් ලිමිටඩ් සමාගමේ කළමනාකරු ප්‍රියංක ජයසිංහ මහතා. අයිබෝන් කිය ඔබ පිළිගන්නවා අපගේ වැඩසටහනට. මේ දවස්වල කොහොමද මේ මීගමුව ප්‍රදේශයේ කොටස් වෙළඳපොළ ආයෝජනය කෙරෙහි තිබෙන උනන්දුව? ඇත්තටම අපිට බලා ගන්න පුළුවන් දැන් විශේෂයෙන්ම මේ පසුගිය මාස කීපය තුල තමයි අපි විශේෂයෙන්ම අවධානය යොමු කළ යුත්තේ එක සම්දිස්ථානයක් තමයි ජනාධිපතිවරණයෙන් පසු කාලය. ඉතින් මේ කාලය සීමාව තුල කොටස් වෙළඳපොළ දිගින් දිගටම අපි දැක්කා වර්ධනාත්මක තත්වයකට යොමු වෙනවා. මේ වර්ධනාත්මක තත්වයක් සමග ආයෝජකයින් අතර මම හිතන්නේ මීගමුව පමණක් නොවේ මුළු ලංකාවෙම ආයෝජක ප්‍රජාව තුළ දැඩි විශ්වාසයක් ගොඩනැගිලා තියෙනවා කොටස් වෙළඳපොළ කෙරෙහි. මේක බබල් එකක් නෙමෙයිද? නෑ කොහෙද ඒක තමයි මම මේ අවස්ථාවන් පසුගිය අවස්ථාව සහ මේ අවස්ථාව අතර ඉතාමත් පැහැදිලි වෙනසක් තියෙනවා. ඒ වෙනස තමයි සාමාන්‍යයෙන් කොටස් වෙළඳපොළක මේ වර්ධනයට මේ ආයෝජක ප්‍රජාවගේ විශ්වාසය දිනා ගැනීමට නම් අවශ්‍ය වෙන ප්‍රධානතම සාධක තුනක්. එකක් තමයි රටක ඉකොනොමික් ෆැක්ටර්ස් නැත්නම් ආර්ථික සාධක කියන ඒවා බලපානවා. අනිත් එක තමයි දේශපාලන සාධක. ඒ වගේම අන්තර්ජාතික සාධක. අපි දැක්ක දැන් පසුගිය අවස්ථාවන් දෙකේදීම රටේ යම් දේශපාලනමය වශයෙන් යම් ස්ථාවරභාවයක් තිබුණා. නමුත් ආර්ථිකම සාධක ගද්දී අපි 2022 වර්ෂය ගන්න දකිද්දී කොටස් වෙළඳපොළ ඉහළ ගියා. නමුත්
උද්දමන අනුපාතිකයත් ඒ සමග ඉහළ යනවා. මුදල් රජය විසින් යම් ආකාර මුද්‍රණය කිරීමක් දක්නට ලැබුණා. ඒ වගේම අපි කියනවා බැංකු පොලි අනුපාතික විශේෂයෙන්ම බැංකු පොලි අනුපාතිකත් ඉහළ යනවා. සාමාන්‍යයෙන් එවැනි තත්ත්වයක් යටතේ තමයි 2022 වගේ වර්ෂයක කොටස් වෙළඳපොළ ඉහළ ගියේ. ඒ කියන්නේ නමුත් දේශපාලනය යම් ආකාරයක ස්ථාවර මට්ටමක තිබුණා. දැන් ඇත්තටම දැන් මේ දවස්වල බලනකොට ඔව් කොටස් වෙළඳපොළක ඉහළ යෑම ඔව් අපි මේ වැඩසටහන මේක ඇත්තම කියන්න එපා. ඔව් මොකද අපි මේ ආයෝජනය කෙරෙහි ජනතාව උනන්දු කරනකොට ඔව් කොලේ වහලා ගහන්න බෑ. අවංකවම මේ ඇත්ත කියලා තමයි මේක ගෙන්න ගන්න වෙන්නේ. පැහැදිලිව. අපි බැලුවොත් දැන් මගේ ප්‍රශ්නේ තමයි මේ ෆන්ඩමෙන්ටල්ස්. ඒ කියන්නේ කොටස් වෙළඳපොළක් ඉහළ යෑම සඳහා බලපාන මූලධර්ම විශ්ලේෂණය කරලා බලනකොට මේ දවස්වල කොටස් වෙළඳපොළ ඉහළ යෑම ඒ මූලධර්ම මත සිදුවන ඉහළ යෑමක් කියලාද ඔබට කියන්න පුළුවන්? එහෙම නැත්නම් මිනිස්සුන්ගේ අපේක්ෂාව බලාපොරොත්තුව තුළද මේ ඉහළ යෑම සිද්ධ වෙන්නේ? සියල්ල එකට එකතු වෙලා තියෙන්නේ මෙතනදී. මම අර කියාගෙන ආපු ඒ තමයි මම ඉස්සරහට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ කියන්නේ පසුගිය වර්ෂයේ දැන් මම කිව්වේ දේශපාලනය යම් ස්ථාවර මට්ටමක තිබුණා. නමුත් ආර්ථික සාධක අපිට කොටස් වෙළඳපොළ කෙරෙහි යම් කිසි ආකාරයක ඍණාත්මකව බලපෑවේ. ඒ වගේම අන්තර්ජාතික සාධක. ඒක ධනාත්මකව සහ ඍණාත්මකව විවිධ අවස්ථාවන්දී බලපෑවා. නමුත් මෙම වර්ධනය මේ අවස්ථාවේදී අපි දකින්නේ ආර්ථික සාධක, දේශපාලන සාධක සහ අන්තර්ජාතික සාධක. මේ කියන සාධක තුනම එකවර ධනාත්මකව බලපානවා. ඒක තමයි ප්‍රධානතම හේතුව. දැන් අපි පසුගිය වර්ෂ කිහිපය දැක්කේ කොටස් වෙළඳපොළ වර්ධනය වෙනවා. නමුත් යම් තෝරාගත් සමාගම් කිහිපයක් මත. නමුත් මෙවර එසේ නොවේ. අපිට බලන්න පුළුවන් දැන් දේශපාලන තත්ත්වයේ රටේ ස්ථාවරයි. එතකොට ආර්ථිකමය සාධක ගත්තාම රටේ පොලි අනුපාතික දිගටම පල්ලහට ඇවිල්ලා දැන් ඒ වගේම උද්දමන අනුපාතිකයේ පහළ තියෙන්නේ. අපි තවදුරටත් මේක විග්‍රහ කරනවා නම් රටේ ෆිස්කල් පොලිසිස් කියනවා. ඊටම ස්වාධීනව ශ්‍රී ලංකා මහ බැංකුව විසින් හසුරුවනවා. මේ ඊට අමතරව අන්තර්ජාතික සාධක ගත්තාම දැනට ශ්‍රී ලංකාව ගමන් කරන්නේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ වැඩපිළිවෙල මත. ඉතින් අපිට ඒ ක්‍රියාදාමයේ ඉස්සරහට යනවා කියන්නේ විශේෂයෙන්ම ඉන්ටර්නැෂනල් ෆැක්ටර්ස් අපිට ධනාත්මකව බලපානවා. ඒ කියන්නේ විදේශ ආයෝජකයින් ඔවුන් උත්සාහ කරනවා ඒ වගේ රටවල් වල ආයෝජනය කරන්න. මොකද ඔවුන් දන්නවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ වැඩසටහන ක්‍රියාත්මක වෙනවා. අපි මීළඟට සාකච්ඡාව සඳහා කැඳවා ගත්තේ මීගමුව කොටස් වෙළඳපොළ ශාඛාවේ ආශා සිකියුරිටි සමාගමේ කළමනාකරු සනත් කරුණාවීර මහතා. අපි ඔබ ආයුබෝවන් කියලා පිළිගන්නවා අපගේ වැඩසටහනට. ආයුබෝවන්. ඒතර මේ දවස්වල මොන ශේෂ්ත්‍රවල කොටස් වලටද වැඩි නැඹුරුතාවයක් සහ වැඩිපුර ආකර්ෂණයක් තියෙන්නේ? ඇත්තටම ජයන්ත මේ මූලික වශයෙන්ම මේ දවස්වල බැංක් ඇන්ඩ් ෆයිනෑන්ස් සෙක්ටර් එක මූල්‍ය ශේස්ත්‍රය තමයි මූලික වශයෙන්ම මේ කොටස් වෙළඳපොළ වැඩි වෙන්න පටන් ගත්තෙත් බැංකු සහ මේ ෆයිනෑන්ෂල් ශේස්ත්‍රයෙන්. එතකොට ඕකට ප්‍රධාන හේතුව තමයි අපි දන්නවා දැන් ආර්ථික අර්බුදය වෙලාවෙන් පස්සේ IMF ප්‍රෝග්‍රෑම් එකට ගියානේ අපේ රට. IMF ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ ඉතා සාධාරණ විදියට සහ ඵලදායී විදියට මේ ප්‍රෝග්‍රෑම් එක තාමත් ක්‍රියාත්මක වෙනවා. එතකොට දැන් ආර්ථික අර්බුදය වෙලාවේ සෑහෙන පහළ යාමක් තිබුණෙත් බැංකු සහ මූල්‍ය ශේත්‍රයේ කොටස්. එතකොට IMF ප්‍රෝග්‍රෑම් එකත් එක්ක මූලික වශයෙන්ම ඉහළ යන පටන් ගන්නෙත් මේ ශේත්‍රයේ කොටස්ම තමයි. ඒ කියන්නේ මේවා අන්ඩර් වැලියුද තාම? තවමත් අන්ඩර් වැලියු. ඒ කියන්නේ මේ අන්ඩර් වැලියු කියන එකේ අර්ථය තමයි ඇත්තටම ඒවායේ නිසි මිල, ඒ කියන්නේ ඒ පැවතිය යුතු මිලට වඩා අඩුවෙන් තමයි විකිනෙන්නේ කියන අර්ථයනේ. හරියට හරි. ඒ කියන්නේ අපි සුද්ධ වත්කම් අනුපාතිකය කියලා කොටස් වෙළඳපොලේ එක කොටසක් සම්බන්ධයෙන් බලනවානේ. අපි ගත්තොත් යම්කිසි සමාගමක සුද්ධ වත්කම් කොච්චර තියෙනවද? ඒ සුද්ධ වත්කම් නිකුත් කරන ලද කොටස් ප්‍රමාණයෙන් බෙදුවම එන අගය තමයි සුද්ධ වත්කම් අනුපාතිකය කියලා කියන්නේ. සත්‍ය වශයෙන්ම ඒ සමාගමට මොනවා හරි අපි හිතමු සමාගම බංකොලොත් භාවයට පත් වුණා කියලා. සමාගම බංකොලොත් භාවයට පත් වුණොත් සමාගමට කොටසක් වෙනුවෙන් කොටස් හිමියන්ට ගෙවිය හැකි අගය තමයි සුද්ධවත්කම් අනුපාතිකය. දැන් එහෙම ගත්තාම ප්‍රධානම බැංකු ටික ගත්තොත් අපි ගත්තොත් සම්පත් බැංකුව, කොමර්ෂල් බැංකුව, හැටන් නැෂනල් බැංකුව, DFCC, NDB ආදී මේ සියලුම බැංකුවල සුද්ධවත්කම් අනුපාතය මීට වඩා ගොඩක් ඉහළ අගයන් වල තමයි තවමත් පවතින්නේ.
ගොඩක් වෙලාවට මේ වගේ දෙගුණයක අගයකින් තමයි මේ හැම බැංකුවම වගේ කොටස් සුද්ධවත්කම අනුපාතකයේ පවතින්නේ. ඇත්තටම දැන් මෙහෙම කිව්වට ඔබ එකපාරටම කොටස් වෙළඳපොලේ ආයෝජනය කරන්න ඉන්න කලින් මේ වගේ තරවුකාර සමාගමක උපදේශනය ඔබට ලබා ගන්න පුළුවන්. ඒකම තමයි අපිට මේ වැඩසටහනේදී තරවුකාර සමාගමක් එකට ගෙනහැල්ලා එකට එකතු කරලා කියන්න බලාපොරොත්තු වුණු කාරණය. අපි ඇත්තටම මේක කෙටියෙන් අවසන් කරන්නට අවශ්‍ය අපි දිගු වැඩසටහනක ඔබ එක කොටස්කරුවෙක් බවට පත් වුණේ. අවසාන වශයෙන් යමක් කියන්න තියෙනවද? ඇත්තටම කොටස් වෙළඳපොළ මේ වෙලාවේ ඉතාමත්ම හොඳ පරිසරයක් නිර්මාණය වෙලා තියෙනවා. ආයෝජකයන්ට හොඳ ආයෝජන පරිසරයක් නිර්මාණය වෙලා තියෙනවා. ඒකට විවිධ හේතුන් බලපානවා. ප්‍රධාන වශයෙන් ගත්තොත් බැංකු පොලි අනුපාතකය ඉතාමත් පහළ මට්ටමක පවතිනවා. එතකොට රටේ IMF ප්‍රෝග්‍රෑම් එකේ අවසාන අදිරයට වගේ ඇවිල්ලා තියෙනවා. ඒ වගේම රට යම්කිසි මට්ටමක දේශපාලනික ස්ථාවරත්වයක්, ඉහළ දේශපාලන ස්ථාවරත්වයක් තියෙනවා. ඒ වගේම ජාත්‍යන්තර වශයෙන් කීර්තියට පත් වෙලා තියෙනවා. ඉතින් මේ වෙලාවේ අනිත් ප්‍රධාන කාරණාව තමයි ජයන්ත කියන්න ඕනේ කොටස් වෙළඳපොලේ ප්‍රාග්ධන ලාභ ආදායම් බද්දෙන් නිදහස්. ඉතින් ඒක ප්‍රධාන හේතුවක් වෙලා තියෙන මේ අවස්ථාවේදී. මොකද ආදායම් බද්දු සඳහා විවිධ උපක්‍රම පාවිච්චි කරමින් ආදායම් බද්ද මේ වෙලාවේ ප්‍රධාන කතිකාවක් වෙලා තියෙනවා. ඔව් ඒක තමයි. ඒක නිසා මේක ප්‍රධාන තැනක් මේ දක්වා ආදායම් ප්‍රාග්ධන ලාභ ආදායම් බද්දෙන් නිදහස්. ඉතින් ඔබට පුළුවන් ඕන කෙනෙක්ට ඇවිල්ලා මෙතන කොටස් වෙළඳපොලේ ගිණුමක් විවෘත කරලා ඇත්ත වශයෙන්ම වටිනා කොටස් හොඳ කොටස් මිලදී ගන්න පුළුවන්, අන්ඩර් වැලියු ස්ටොක්ස් මිලදී ගන්න පුළුවන්, හොඳ ලාභයක් උපයන්න පුළුවන් මේ අවස්ථාවේදී. අපි ඔබට බොහොම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම අපි වැඩසටහන අවසන් කරනවා. වැඩසටහන අවසන් කරන අවස්ථාවේදී අපි ආරාධනා කරනවා මේ වගේම විශ්ලේෂණ, මේ වගේම විග්‍රහ නැරඹීම සඳහා subscribe කරන්න ලංකා බිස්නස් TV. බොහොම ස්තුතියි. Lanka Business TV.